ඒයි බලු පැටියා උඹට ගන්නේ. සයිකෝ ගෑන්. මොනවා තෑගි හුත්තෝ තෑගි. ඒයි ඒයි එක්ස් පපි කියන ලොල්ල වරෙන් මම ළඟ නවනවා වංගු. උඹට කොහොමත් බස්ස ගන්න ඕනි වෙලා වගේ අල වංගු. ආ උඹේ වදන හැඩ කාරයි. බල්ලගේ බොරුව නම් මාරයි. අවුරුදු 16 නැග්ග උසාවියේ විනිසුරුගේ වසර නම් දෙක. ආ ගෝතයොන්ට ඇර අපිට නම් උඹේ රැප බොක. ඒයි උඹේ බැල්මට කුපාඩි කිව්ව කවුද? ඒ වගේ පොලිස් පුතෝ අපි ඒ කාලේ කරේ හොරා පොලිස්. ආ ක්‍රවුන් සිටි නම කන බල්ලයි. උඹේ බලු මැකයි. හිතන් ඇති උඹ ලොකු අයියා. කලිසම අස්සේ නම් පොඩි පයියයි. ආ අපිට සෙට් නෑ උඹලගේ බොරු පඩ රැපට කරන්න එපා තවත් දිග. ඒයි රැපට කරන්න එපා නිග. යහුත්තෝ.